ආයුබෝවන් කියලා පිළිගන්නවා නිසර ගේමින් YouTube channel එකට ඔයාලා හැමෝම අදත් සාදරයෙන්ම. ඉතින් මම කොල්ලනේ අද අරන් ආවේ Driving Simulator Sri Lanka game එකේ මාතර අප්ඩේට් එක කවදද එන්නේ? හරියට මේ දවස් අරගෙන ඉතින් තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. දැන් අපි වීඩියෝ එකට යමු. ඊට කලින් තව දෙයක් මතක් කරනවා, මගේ YouTube channel එක තාම subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. ඒතකොට මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එක ඔයාලා ගානට එන්න දෙන්න හැකියාව තියෙනවා. එහෙනම් කොල්ලනේ අපි වීඩියෝ එකට යමු. ඔන්න නම් කිව්වා මේ වීඩියෝ එකට ආවා. ඉතින් වීඩියෝ එකට ආවම තව දෙයක් මතක් කරනවා, මෙන්න මේ ඔයාලට පේන ලස්සන ලස්සන නිල් කොමලි බස් ස්කින් එක. මොකද්ද අන්න මේ ස්කින් එක ඔයාලට ඕන නම් WhatsApp channel එකත් ෆලෝ කරන්න. මං ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. සුපිරිම සුපිරි ලස්සන ස්කින් එකක්. ඉතින් මේ ස්කින් එක ඔයාලට ඕන නම් අනිවාර්යයෙන්ම WhatsApp channel එක ෆලෝ කරන්න. ඒකට තමයි මේ ස්කින් එක දෙන්නේ. හරි. ඉතින් ඔන්න ඒකත් කිව්වා. දැන් අපි යමු අපි ආපු වැඩේට. ඉතින් මෙන්න මේ මාතර අප්ඩේට් එකට ගොඩක් බලන්න යන්න තැන් ගොඩක් DC games ලා අපිට ලබා තියෙනවා කියලා ඔයාලට තේරෙනවා. ඉතින් මේ ගොඩක් ස්ථාන අපිට යන්න තියෙනවා. ඉතින් මේ වගේ සුපිරි අප්ඩේට් ගැන තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ඉතින් කට්ටිය ඔන්න මාතර අප්ඩේට් එන දවස තමයි මං ඔන්න දැන් කියන්න හදන්නේ. ඉතින් මේ සමුදායම පටන් ගන්න සතිය ඇතුළත මෙන්න මේ මාතර අප්ඩේට් එක අපිට DC Games ලා, ඒ කියන්නේ Play Store එකට රිලීස් කරනවා මෙන්න මේ ඉදිරි සතිය ඇතුළත. ඉතින් ඔන්න කිව්වා ඉදිරි සතිය ඇතුළත මාතර අප්ඩේට් එක රිලීස් වෙනවා. ඉතින් ඔන්න මාතර අප්ඩේට් එක රිලීස් වෙන එක ගැන තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. එහෙනම් ගොල්ලනේ අදට සමුගන්න තමයි මේ හදන්නේ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. එහෙනම් ගොල්ලෝ මාතර අප්ඩේට් එක ගැන ආපු ගමන්ම දැනගන්න අපේ YouTube channel එක එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගොල්ලෝ ගියා.